නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස ශ්‍රද්ධා සම්පන්න කාරුණික පින්නතුනි හැම කෙනෙක්ම උතුම් සද්ධර්ම ශ්‍රවණය සඳහා සූදානම් වන මොහොත ලෝතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කළ ඒ 84000ක් වූ ශ්‍රී සද්ධර්මයෙන් සල්පයක් නමුත් ශ්‍රවණය කරගන්නට බලාපොරොත්තු වන මොහොත. බුදුරජාණන් වහන්සේ විසින් සිදු කරන ලද දුෂ්කරම ක්‍රියාව කුමක්ද කියලා අහුවොත් කියන්නට සිද්ධ වන්නේ මේ ඊටමත් සූක්ෂම වූ චිත්ත චෛතසික ධර්මයන් පිළිබඳව කරන ලද බෙදා දක්වමින් කරන ලද විවරණයයි කියලා. ඒ තරම්ම මේ ධර්මයන් පිළිබඳව සිතීමත් ඒ විෂය ක්ෂේත්‍රයත් ඊටමත් ගැඹුරුයි. පොදු ධර්මතා විදිහට සංග්‍රහ වන මේ ධර්ම ක්ෂේත්‍රය තුළ කෙනෙකුට හිත තියන්නටවත් පුළුවන් කමක් නැත්තේ නැහැ. මනවින්ම හිත තැබුවා නම් මේ ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේම පමණයි. බුදුරජාණන් වහන්සේ ඒ උතුම් ධර්මය මුළු ලෝකයට විවරණය කොට වදාළේ මේ ලෝකයේ තුල සාමාන්‍යයෙන් පිහිටි පුද්ගල సంతానගත කෙලෙස් ධර්මයන් ප්‍රහාණය කරන්නට පුළුවන් වන විදිහට. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් ජීවත් වෙනකොට සත්ව පුද්ගල ආත්ම සංනිශ්‍රිත ස්වභාවයෙන් තමයි ජීවත් වන්නේ. කාම ලෝකයේහි කාමයේ අනුව ගිහිල්ලා කාමයේ පරියාපන්නව ජීවත් වන අය හැටියට රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියන මේ දේවල් හමුවේහි අපි සැප වශයෙන් කැමති වේ යුතු දේ පැවැත්ම විදිහට කල්පනා කරන්නට નિરાයාසයෙන්ම පෙළඹෙනවා. ඒ නිසා මේ දේවල් අපි ලෝකේ හැමදාම ගවේෂණය කරනවා. මේ දේවල් හොයාගෙන යනවා. ඒකට මේ දේවල් ගවේෂණය කරනකොට මේ දේවල් පසුපස්සේ අපි හොයාගෙන යනකොට ඒ නිසා අපිට නිකම්ම ලැබෙන ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස මේ කියන දේවල් වලට අපිට මුහුණ දෙන්නට සිද්ධ වෙනවා. ඒක තමයි සාමාන්‍ය ලෝකයේ ස්වභාවය සහ අපේ ජීවිතයේ අද ක්‍රියාත්මක වන තැන. නිසා එබඳු තැනක අපේ ජීවිතේ ක්‍රියාත්මක වෙනකොට භාග්‍යවතුන් වහන්සේ විසින් පෙන්වා දුන්නා මේ රූපාදී ධර්මයන් පිළිබඳව බෙදා දක්වමින් මේ රූපය කියලා කියන්නේ නිස්සත්ත්ව නිජීවී වූ ස්වභාවයක්. මේ ස්වභාවය ඇතුලේ සත්වය පුද්ගලය ක්‍රියාකාරකම් ඇත්තේ නැහැ. පුද්ගලායක්ත දේවල් මේකේ ඇත්තේ නැහැ. මෙන්න මේ විදිහට භාග්‍යවතුන් වහන්සේ පිළිබඳව විවරණය කරලා දුන්නා. ඒ වගේම ඊටාම සූක්ෂම වුණ මේ චිත්ත ධර්මයේ පිළිබඳවත් භාග්‍යවතුන් වහන්සේ බෙදා දක්වමින් විවරණය කළා. ඒ සිතක් පමණක් නෙමෙයි ඒ සිතක් තුළ යෙදෙන චෛතසික ධර්මයන් පවා බුදුරජාණන් වහන්සේ පෙන්වුවා මේ සිතේ මෙබඳු වූ ගති ලක්ෂණයන් පවතිනවාය කියලා. ඉතින් මේ සූක්ෂම වූ දේශනාව අභිධර්ම දේශනාව විදිහට අපට හඳුනා ගන්නට දකින්නට පුළුවන්කම තිබෙනවා. ඉතින් අපි සාකච්ඡා කරමින් හිටියේ විභජ්‍යවාද වැඩසටහන ඔස්සේ පටිසම්භිදා මග්ග ප්‍රකරණය ආශ්‍රය කරගෙන ඒ ධර්ම කාරණාව. පටිසම්භිදා මග්ග ප්‍රකරණය තුලදී අපි හඳුනාගත්තා භූමිනානත්ත් ඥානය. භූමිනානත්ත් ඥානයේහි කාමාවචර භූමි, රූපාවචර භූමි, අරූපාවචර භූමි, අපරියාපන්න භූමි කියලා භූමි හතරක් පිළිබඳව අපි හඳුනාගත්තා. ඊට පස්සේ දෙවනුවට ඊළඟට තිබෙන ධම්මනානත්ත් ඥානයේදී කුමන ධර්මයෝද කාමාවචර? කුමන ධර්මයෝද කාමාවචර? එතකොට කාමාවචර ධර්ම කියන්නේ මොනවද? රූපාවචර ධර්ම කියන්නේ මොනවද? අරූපාවචර ධර්ම කියන්නේ මොනවද? අපරියාපන්න ධර්ම කියන්නේ මොනවද? මෙන්න මේ පිළිබඳව තමයි අප තේරුම් ගන්නට උත්සාහවත් උනේ. අන්න ඒක තේරුම් ගන්නට යනකොට කාමාවචර ධර්ම පිළිබඳව තේරුම් ගන්න අපි කාමාවචර සිත් පිළිබඳව හඳුනා ගන්නට යෙදුණා. මොකද යම් කිසි විදිහකින්
කාම භූමියේහි හටගනු ලබන යම් ස්කන්ධ පංචකයක් තිබෙනවා නම් මේ ධර්මයෝ තමයි කාමාවචර ධර්ම. එතකොට මෙතනදී අපි විශේෂයෙන්ම දකිනවා මේ ධම්ම නානත්ත් ඥාන කියන කොටත් මේ ධර්මයන් පිළිබඳව තමයි මේ කතාව. එතකොට අපි කාමාවචර කුසල් ගැන කතා කළා, කාමාවචර අකුසල් ගැන කතා කළා. එතකොට දැන් මේවා විස්තර කරනකොට විස්තර කරන්නේ මොනවා විදිහටද? ධර්මයන් විදිහට. ඒ කියන්නේ ඇයි ධර්ම කියන වචනය පාවිච්චි වෙන්නේ? දැන් කුසලා ධම්ම, අකුසලා ධම්ම, කුසල ධර්ම, අකුසල ධර්ම. කතමේ ධම්මා කුසල. කවර ධර්මයෝ කුසල්ද? දැන් අපිට හැමතැනකදීම යෙදෙන වචනයක් විදිහට දකින්නට පුළුවන්කම තියෙනවා මේ ධම්මා කියන දේ. ඇයි ධම්මා කියලා කියන්නේ? පින්නතුනේ ධම්මා කියලා කියන්නේ නිස්සත්ත්‍ය නිජීවී ස්වභාවය. සත්වයක් නොවන, පුද්ගලයෙක් නොවන, කෙනෙකුට අයිති නොවන, තව කෙනෙකු විසින් මවන ලද්දක් නොවන, තමා විසින් සකස් කරගත්තකුත් නොවන, හුදු හේතු නිසා හටගත්ත මේ ධර්මයන් නැතිනම් ස්වභාවයන් කියන අර්ථය තමයි මේ ධම්මා කියන වචනේහි තේරුම. එතකොට මේ ස්වභාවයන් සත්වයක් පුද්ගලයෙක් නොවන ආත්මයකට අයිති නැති මේ ස්වභාවය. එතකොට ඒ ස්වභාවයට අයත් නැතිනම් ඒබඳු වූ සංකත නැතිනම් හේතු නිසා සකස් වෙන ප්‍රත්‍ය නිසා සකස් වෙන දේවල් තමයි මේ ධම්ම කියලා කියන්නේ. ඒත් කාමාවචර ධම්ම කියලා කියන්නේ මේ කාමාවචර භූමිය තුළ පවත්නා ධර්ම. නැතිනම් ඒ ස්වභාවය. ඒත් ඒ ස්වභාවයන් ඇතුලේ සත්වය පුද්ගලයෝ නැහැ. දැන් අපිට හම්බෙනවා කාමාවචර වූ සත්වයෝ. නැතිනම් අපි ලෝකේ ජීවත් වෙනවා කියලා හිතාගෙන ඉන්න සත්වයෝ. තිරසංගත සත්වයෝ, പ്രേතයෝ, නරක නිර්සත්වයින්, ඊට පස්සේ මිනිස්සෙයින්, දෙවියන් මේ විදිහට අපි හිතාගෙන ඉන්න මේ පුද්ගලයෝ තමයි මේ ජීවත් වන්නේ. නමුත් මෙතනදී අපි කතා කරන්නේ ධම්ම නානත්ත් ඥානය පිළිබඳව, නානත්වය පිළිබඳව. එතකොට ඒ ධර්මයන්ගේ පවත්නා නානා ස්වභාවය. අන්නේ ස්වභාවය පිළිබඳව හඳුනා ගැනීමේදී අපි අර සත්පුද්ගල බව ඉක්මවා යන සත්පුද්ගල භාවය යටපත් කරපු ආකාරයේ නුවණකින් තමයි අපි ඒ පිළිබඳව තේරුම් ගන්නට අවශ්‍ය වන්නේ. එතකොට ඒ ගැන අපි විමසා බලනකොට අපට අර සිත් සහ ඒ සිතේ යෙදෙන චෛතසික ධර්ම ටික පිළිබඳව විශේෂයෙන්ම තේරුම් ගන්නට පුළුවන්කම තිබෙනවා. අපි ඒ පිළිබඳව කතා කළා කුසල් සිත්වලදී ඒ පිළිබඳව කතා කළා. ඒ වගේම අකුසල් සිත්වලදී අපි ලෝභ සහගත අකුසල චිත්තෝත්පාදයන් පිළිබඳව කතා කළා. එතනදිත් ඒ ධර්මයන් පිළිබඳව හඳුනා ගන්නට යෙදුණා. ඊට පස්සේ අපි ද්වේෂ සහගත චිත්තෝත්පාද දෙකයි කියලා ඒ පිළිබඳව කතා කළා. දෝමනස්ස සහගත, පටිඝ සම්පයුක්ත, අසංකාරික සහ සසංකාරික සිත් විදිහට. එතකොට දෝමනස්ස සහගතයි කියලා කියන්නේ අපි යම්කිසි ක්‍රියාවක් සිද්ධ කරන්නේ සිතේ තිබෙන දෝමනස්සයෙන් යුක්තව. අපි අකමැති දේවල් අපි සිද්ධ කරන්නේ, ඒ වගේම අපි දුකටපත් වෙනවා, අඬනවා, අපි කැමති නැහැ. මෙන්න මේ වගේ කියන හැම තැනකදීම ක්‍රියාත්මක වන්නේ මේ ද්වේෂ සහගත සිත්. අපි දේවල් වලට කැමති නැහැ කියනකොට, අපි දේවල් එක්ක ගැටෙනකොට, ඊට පස්සේ අපි දුකයි කියලා කියනකොට, දුකටපත් වෙනකොට, තව කෙනෙක්ගේ දෙයක් දැකලා අපි දුකටපත් වෙනවා. ඒ තැනකදී පවා පින්නතුනි මේ පුහුදුන් චිත්තසංතානයේ ස්වභාවය බලන්න හටගන්න දේශමූලික සිත්. ඒ කියන්නේ දැන් දුකටපත් වෙන තැනකදී කරුණාව කෙනෙකුට උපදින්න පුළුවන්. හැබැයි මේ කරුණාව කියන දෙයට වඩා බොහෝ දෙනෙකුට ඇති වෙන්නේ ඒ ගැන තවත් දුකක්, තවත් කම්පා වීමක්. එතකොට තවත් දුකටපත් වෙනවා කියලා කියන්නේ Taman දුකටපත් වෙන තැන ඒ තියෙන පටිඝය. ඒ කියන්නේ අකමැත්ත කියන දේ. එතකොට අඬනවා, අපි අඬනවා කියන තැන ඒකට හේතුව විදිහට තියෙන මොකද්ද? පටිඝය කියන දේ, තරහ. එතකොට මෙන්න මේ ද්වේෂය, මේ පටිඝය හැම වෙලාවකදීම මේ දෝමනස්ස සහගත සිත සමග සිද්ධ වෙන දෙයක්. ඒ කියන්නේ එකයි දෝමනස්ස සහගත පටිඝ සම්පයුත්තයි කියලා කියන්නේ. පටිඝ සම්පයුත්තයි. අසංඛාරිකයි. අසංඛාරිකයි කියලා කියන්නේ
දැන් ධම්මසංගණි ප්‍රකරණයේ අසංඛාරික සිත දක්වන්නේ නැහැ සසංඛාරික සිත දක්වනවා. ඒතකොට සසංඛාරික සිත කියලා කියනකොට නිකම්ම අසංඛාරිකයි කියන උඩසිත අසංඛාරිකයි කියන එක දැක්වෙනවා. ඒකට අසංඛාරිකයි කියලා කියන්නේ ඒ දේ තමාම හිතලා හිතේ පසුබැස්මකින් නැතිව නිකම්ම සිද්ධ වෙන දෙයක්. හැබැයි කෙනෙක් ඉන්නවා යාට බොහොම හිතේ පසුබැස්මෙන් හෝ එහෙමත් නැත්නම් තව කෙනෙකු කීම නිසා තව කෙනෙකුගේ පෙළඹවීම නිසා ඒ විදිහට අමනාපකම් උපදිනවා තරහව උපදිනවා. අන්න එතකොට මොකද සිද්ධ වෙන්නේ? එතකොට ඒ සිත සසංඛාරික සිතක් බවට පත් වෙනවා. එතකොට ලෝභ සහගත සිත් 8ක් ගැන කතා කළා. සෝමනස්ස සිත් 4යි, උපේක්ෂා සහගත සිත් 4යි විදිහට. එතකොට ද්වේෂ සිත් දෙකක් තියෙනවා. දෝමනස්ස සහගත, පටිඝ සම්පයුක්ත අසංඛාරික සහ සසංඛාරික විදිහට. මෙන්න මේ සිත් තමයි ප්‍රධාන වශයෙන්ම අපි හඳුනා ගන්නට යෙදුනේ. ඊට පස්සේ අපිට ලැබෙන්නේ උපේක්ෂා සහගත චිත්තෝත්පාදයන්. උපේක්ෂා සහගත චිත්තෝත්පාදයන්. ඒකට කියනවා මෝහ සහගත සිත් කියලා. මෝහ සහගත සිත්. මොනවාද? යස්මේ සමේ අකුසලං චිත්තං උප්පන්නං හෝති උපේක්ඛා සහගතං. යම් කාලයකදී අකුසල සිතක් උපදිනවා. මේ අකුසල සිතේ ස්වභාවය මොකද්ද? උපේක්ඛා සහගතං. උපේක්ෂා සහගතයි. විචිකිච්ඡා සම්පයුත්තං. මේ සිත විචිකිච්ඡාව හා සංප්‍රයුක්තයි. විචිකිච්ඡාව හා සංප්‍රයුක්තයි. රූපාරම්මණං වා සද්ධාරම්මණං අරූපාරම්මණයක් හෝ සද්ධාරම්මන ගන්ධාරම්මන රසාරම්මන පොට්ටබ්බාරම්මන ආදී මේ දෙයක් ආරම්භය ඇති වෙන විචිකිච්ඡා සංප්‍රයුක්ත සිත. ඒකට විචිකිච්ඡා සංප්‍රයුක්තයි කියලා කියන්නේ විචිකිච්ඡාව කියනකොට අපි දන්නවා විචිකිච්ඡාව කියලා කියන්නේ සැකය කියන එක. එතකොට මේ සැක නිස්ෘත ස්වභාවය සැක සහගත බව. එතකොට සැකේ කියනකොට මේ බුද්ධේ කංකති ධම්මේ කංකති සංඝේ කංකති පුබ්බන්තේ කංකති අපරන්තේ කංකති බුබ්බන්ත අපරන්තේ කංකති සික්ඛාය කංකති පටිච්චසමුප්පාදේසු ධම්මේසු කංකති මේ ආදී ලෙස අපිට පවතින සැකයක් බුද්ධ ආදී අටතැන්හි සැකය කියලා අපි හඳුනනවා. එතකොට මේ සැකය පිළිබඳව ඇති කරගන්න දේ එහෙම නැතිනම් මේ සැකයත් සමග උපදින සිත මේකට කියන්නේ මෝහ සහගත සිතක් කියලා. බුද්ධේ කංකති. බුදුරජාණන් වහන්සේ පිළිබඳව සැකයි. ඔය කියවට බුදුරජාණන් වහන්සේ වැඩ හිටියද නැද්ද? එහෙම නැතිනම් ඔය කියන තරමේ ධර්මයක් අවබෝධ කරගත්තද? එතකොට ඔය කියන තරම් මෙබඳු ලක්ෂණයන්ගෙන් යුක්තද කියලා බුදුරජාණන් වහන්සේ පිළිබඳව කෙනෙකුට සැකයි. භාග්‍යවතුන් වහන්සේ අවබෝධ කරගත් අවබෝධය පිළිබඳව අවබෝධඥානය පිළිබඳව සැකයි. ඒ වගේම ධර්මයේ පිළිබඳව සැකයි. ධර්මයේ පිළිබඳව සැකයි. ওই විදිහට නිවන් දකින්න පුළුවන් වේද නැද්ද කියලා කවුද දන්නේ? ওই විදිහට ජීවත් වුණා කියලා කොහොමද හොඳක් වෙන්නේ? මේ විදිහට ධර්මයේ පිළිබඳව සැක කරනවා. ඒ වගේම සමහරු සංඝයා පිළිබඳව සැක කරනවා. භාග්‍යවතුන් වහන්සේගේ ධර්මය අවබෝධ කරගත්ත උතුම් සංඝ රත්නය පිළිබඳව ඇතම් කෙනෙක් සැක උපදව ගන්නවා. සංඝේ කංකති. පුබ්බන්තේ කංකති අතීත පූර්වාන්තයේ පිළිබඳව ඔහු සැක කරන අතීත ස්කන්ධ ටික අවිද්‍යා කර්ම තණ්හාදීන් හටගත්ත ස්කන්ධ පරම්පරාව පිළිබඳව ඔහුට සැකයි. කවුද දන්නේ ඒ විදිහට ස්කන්ධ අතීතේ හටගත්තද කොහොමද නැද්ද කියලා. අපරන්තේ කංකති මේකෙන් පස්සේ හට ගන්නවද නැද්ද කියලා කොහොමද කියන්නේ. එතකොට පුබ්බන්ත අපරන්තේ කංකති මේ පූර්වාන්තයේ සහ අපරාන්තයේ කියන දෙක තුලම පිළිබඳව ඇති වෙන සැකය. එතකොට මෙන්න මේ විදිහට කෙනෙකුට සැකේ පවතින්නට පුළුවන්. සික්ඛාය කංකති තම ශික්ෂාව පිළිබඳව තියෙන සැකය මේකෙන් Brahmacharyaව මේ විදිහට පුරලා කොහොමද නිවන් දකින්නේ? මේ සිල්පදේ රැක්කමද නිවන් දකින්නේ? අපි සමහර වෙලාවට ඒ වගේ මෝඩ ප්‍රකාශන දකිනවා. ඒ කියන්නේ සමහර වෙලාවට සමහරු විසින් කියන්නේ දැන් රැට කෑව කියලා ධානය උපදින්නේ නැද්ද? ඒ කණේ කේද ධානයේ තියෙන්නේ? එහෙම නැත්නම් රැට කෑව කියලා මොකද වෙන්නේ? ඒකෙන් ඒක නිවන් දකින්නට සම්බන්ධද? හොඳට කාලා ටිකක් භාවනා කරලා බලන්නකො හිත සමාධි වෙන්නේ නැද්ද කියලා. ඔන්න ඔය වගේ ඇතැම් ප්‍රකාශන පව අපිට දකින්නට ලැබෙනවා. එතකොට මේ දේවල් මොනවාද? මේ තියෙන්නේ ශික්ෂාව කොහොමද නිර්වාණයට උපකාර වන්නේ කියන එක පිළිබඳව දන්නේ නැහැ. තමාගේ ශික්ෂාව පිළිබඳව ඔහුට සැකයි. හැබැයි මෙතනදී මේ සැකය කියනකොට දැන් කුක්කුච්චකා කියලා කියනවා මේ සිල්වත් භික්ෂුන් වහන්සේලාගේ තිබෙන
ලක්ෂණයක්. සීලවන්ත භාවය නිසාම ඇතිවන ලක්ෂණයක් තමයි කුක්කුච්චකා කියන මේ ගතිය. කුක්කුච්චකා කියන්නේ කුකුස් කරන බව කියන එක. ඒ කුකුස් කිරීම තියෙන්නේ ඒ සැක ඇති කර ගැනීම තියෙන්නේ සීල පාරිශුද්ධිය පිළිබඳව, ශික්ෂා පාරිශුද්ධිය පිළිබඳව. දැන් කෙනෙක් ප්‍රත්‍යවේක්ෂා කරලා බලනවා මේ විදිහේ ක්‍රියාවක් කරනකොට ඒක මට අනර්ථයක් වන්නට පුළුවන්ද? මගේ සීලය කැඩෙයිද? මේ නිසා සීලයට අපිරිසුදු වන්න පුළුවන්ද? මේ නිසා සීලයට හානියක් පැමිණෙයිද? අන්න ඒ විදිහට තමන් කරන ක්‍රියාවක් හෝ තමන් කියන වචනයක් හෝ මේ දෙයක් පිළිබඳව ප්‍රත්‍යවේක්ෂා කරලා බලනවා. මේ දෙයක් පිළිබඳව ප්‍රත්‍යවේක්ෂා කරලා බලනවා. නුවණින් මනසිකාරය කරලා බලනවා. එතකොට ප්‍රත්‍යවේක්ෂා කරලා බලනකොට මේ විදිහට සිහිපත් කිරීමෙන් කිසිම විදිහකින් දකින්නට පුළුවන් කමක් නැත්තේ නැහැ. කුකුස් කරනවා කියන මේ කියන අකුසල ස්වභාවය. එයාගේ කුකුස් කිරීම තියෙන මොකද්ද? අර ශික්ෂාව පිළිබඳව, තමන්ගේ පැවැත්ම ප්‍රතිපදාව පිළිබඳව තියෙන කුකුස් කිරීමක්. ඒක නිවැරදිව වෙනවද කියන එක පිළිබඳව කුකුස් කිරීමක්. ඒ නිසා කුක්කුච්චකා කියන්නේ එතනදී ගුණයක්. දැන් මේ අකුසල් සිතේදී දැක්වෙන උපේක්ෂා සහගත විචිකිච්ඡා සංප්‍රයුක්ත භාවය. එතකොට එතනදී සික්ඛාය කංකති කියනකොට ශික්ෂාව පිළිබඳව සැකයි කියලා කියන එක සහ අර කුක්කුච්චකා කියන එකේදී ශික්ෂාව පිළිබඳව සැක කරනවා කුකුස් කරනවා කියන එක අතර වෙනසක් තියෙනවා. ඒකෙදි තමාගේ පවත්නා ශික්ෂාව පිළිබඳව තමයි ඒක හොඳද නරකද කැඩිලාද මේ කොහොමද පිරිසුදුව පවත්වා ගන්න කියලා ඇති කරගන්න සැකයක් තමයි එතනදී තියෙන කුකුස් කරන බවක්. ඒක සැකයක් කියනකොට වඩා කුකුස් කරන බවක්. හැබැයි ඒක සැකේ නෙමෙයි. මෙතනදී සැකේ කියලා කියන්නේ ඒ කියන්නේ විචිකිච්ඡා සංප්‍රයුක්ත භාවය කියලා කියන්නේ අර ශික්ෂාව පිළිබඳව. නැතිනම් ওই විදියට සිල් රැක්කා කියලා කවුද දන්නේ නිවන් දකින්න පුළුවන් කියලා. නැතිනම් මේ පන්සිල් ටික රැක්කා කියලා කොහොමද ඒක කුසල් වෙන්නේ? එකෙන් කොහොමද නිවන් දකින්න පුළුවන් වෙන්නේ? නිසා සීලය අවශ්‍ය නැහැ. අපි ලෝකේ හොඳට ජීවත් වෙනවා නම් කාටවත් වරදක් නොකර එච්චරනේ. කියලා අර ශික්ෂාව පිළිබඳව එයාට සැකයි. ඒක කොහොමද නිවන් දකින්න හේතු වෙන්නේ? කුසල් වෙන්නේ කොහොමද? මේ පිළිබඳවවත් දන්නේ නැහැ. එතකොට කියන එකට විචිකිච්ඡා සංප්‍රයුක්තයි කියලා. ඒ සිත විචිකිච්ඡා සංප්‍රයුක්තයි. හැම වෙලාවකදීම සැකෙන් පවතින්නේ. එතකොට මෙන්න මේ අකුසල් සිත දැන් බලන්න උපේක්ෂා සහගතයි. අරමුණු හරියට විනිශ්චය කරගන්නට බැරි නිසා මේ සිතේ තියෙන උපේක්ෂා සහගත ස්වභාවය. හැබැයි විචිකිච්ඡාව තියෙනවා, සැකය පවතිනවා. එතකොට මේ සිත රූපාරම්මණං වා සද්ධාරම්මණං වා ගන්ධාරම්මණං වා යම් කිසි අරමුණක් අරගෙන මේ සිත උපදිනවා. තස්මින් සමේ පස්සෝ හෝති. ඒ සමයේහි ස්පර්ශය ඇති වෙනවා. අපි කිව්ව ස්පර්ශය නැතුව මොනම සිතක්වත් උපදින්නේ නැහැ කියලා. තස්මින් සමේ පස්සෝ හෝති. සමයේහි ස්පර්ශය උපදිනවා. වේදනා හෝති. ඒ සමයේහි වේදනාව කියන දේ උපදිනවා. සංඥා හෝති. සංඥාව කියන දේ උපදිනවා. චේතනා හෝති. චේතනාව කියන දේ උපදිනවා. චිත්තං හෝති. සිත උපදිනවා. එතකොට මේ හැම සිතකම යෙදෙන ධර්මයන්නේ පස්ස වේදනා සංඥා චේතනා චිත්ත මේ ආදී දේවල්. ඊට පස්සේ විතක්කෝ හෝති. ඒ සමයේ හිතේ විතර්කය පවතිනවා. විචාරෝ හෝති. විචාරය පවතිනවා. උපේක්ඛා හෝති. උපේක්ෂාව තියෙනවා. ඒ උපේක්ෂාව අර කුසල සහගත උපේක්ෂාව නෙමේ අරමුණක් හරියට විනිශ්චය කරගන්නට බැරි කම නිසා පවත්නා උපේක්ෂා සහගත ස්වභාවය. චිත්තස්ස ඒකාග්‍රතා හෝති. සිතෙහි ඒකාග්‍රතාවය පවතිනවා. ඒකාග්‍රතාවය නැත්නම් අනිත් මේ චෛතසික ධර්මයන් එකට පවතින්නට පුළුවන් කමක් නැහැ. සමෝධානව යන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. විරේන්ද්‍රයන් හෝති. වීරය තියෙනවා. මනීන්ද්‍රයන් හෝති. මනීන්ද්‍රිය තියෙනවා. උපේක්ඛේන්ද්‍රයන් හෝති. උපේක්ෂාව ඉන්ද්‍රියක් විදිහට තියෙනවා. ජීවිතේන්ද්‍රයක් තියෙනවා. ඒ වගේම මිච්ඡා සංකප්පෝ හෝති. වැරදි විදිහට ඇති කරගනු ලබන තර්කණය විතර්කණය නැතිනම් වැරදි විදිහට හිතන සංකල්පනාව එකල්හි තියෙනවා. එයාගේ කල්පනාව තියෙන්නේ වැරදි විදිහට. කොහොමද වැරදි විදිහට සංකල්පනාව තියෙනවා කියලා කියන්නේ? වැරදි විදිහට එයා තමන්ගේ සිත හසුරවනවා. බුදුරජාණන් වහන්සේ ධර්මය සංඝයා පිළිබඳව පූර්වාන්ත අපරාන්ත
මේ පුබ්බන්ත පරන්ත කියන මේ කරුණු තුන පිළිබඳව ඊට පස්සේ ශික්ෂාව පිළිබඳව මේ විදිහට තමන් වැරදි විදිහට පටිසමුප්පාද ධර්මයේ පිළිබඳව තමන් වැරදි විදිහට තමන්ගේ සිත පැවැත්වීම සිද්ධ කරනවා. එතකොට මේ මිච්ඡා සංකල්පනාව තියෙනවා. මිච්ඡා සංකල්පනාව ඇත්තේ ඔහු මිච්ඡා වායාමයෙන් කටයුතු කරනවා. මිච්ඡා වායාමයේ තියෙනවා. විරිය බලං හෝති වීර්ය බලයේ තියෙනවා. අහිරිකං හෝති පාපයට ලැජ්ජා නැතිකම තිබෙනවා. අනුත්තප්පය පාපයට බය නැතිකම තිබෙනවා. විචිකිච්ඡා හෝති විචිකිච්ඡාව තියෙනවා. මෝහෝ හෝති මෝහය අහිරිකය අනුත්තප්පය පග්ගාහය අවික්ෂේපය යේවාපන තස්මේ සමේ අඤ්ඤේපි අත්ති පටිච්චසමුප්පන්න. එතකොට මෙන්න මේ වගේ එකල්හි සිතේ පවතිනවා නම් යම් තාක් ධර්ම මේ සියල්ල මොනවද කියන්නේ? මේ ධම්ම අකුසල. මේ ධර්ම තමයි අකුසල් කියලා කියන්නේ. එතකොට මේ තමයි පින්නතුනේ අකුසලයේ තිබෙන ස්වභාවය. එතකොට අකුසල පිළිබඳව අපි කතා කරනකොට මේ චෛතසික විභාගයේ පිළිබඳව. නැත්නම් චෛතසික ධර්මයන් මේ සිතේ යෙදෙන අනෙක් ධර්මයන් පිළිබඳව අපි හඳුනා ගන්නට යෙදුන කුසල අකුසල චිත්තයන් පිළිබඳව කතා කරනකොට විස්තර. එනිසා අපි මෙතනදී නැවත ඒ විස්තර දක්වන්නේ නැහැ. මේ සිතට අදාළ වන කරුණු ටික විතරයි මේ විදිහට පැහැදිලි කරලන්නේ. ඊට පස්සේ අපිට දෙවැනි මෝහ සහගත චිත්තය හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා. යස්මින් සමේ අකුසලං චිත්තං uppannං හෝති උපේක්ඛා සහගතං. යම් තැනක යම් අකුසල චිත්තයක් උපදිනවා උපේක්ඛා සහගතං. මේ සිත උපේක්ෂා සහගතයි. කලින් සිතත් උපේක්ෂා සහගතයි. මේ සිතේ ස්වභාවයක් මොකද්ද? උපේක්ෂා සහගතයි. හැබැයි උද්ධච්ච සම්පයුත්තං. මේ සිත පින්නතුනේ උද්ධච්ච සංප්‍රයුක්තයි. මේ සිත උද්ධච්ච සංප්‍රයුක්තයි. උද්ධච්චය කියලා කියන්නේ මොකද්ද? උද්ධත ස්වභාවය. හිතේ තියෙන විසිරුණු ස්වභාවය. හරියට මේ අලු ගොඩකට පොල්ලෙන් ගැහුවා වගේ. අලු ගොඩකට පොල්ලෙන් ගැහුවාම මොකද්ද වෙන්නේ? සිත් මේ විසිරිලා අලු මේ අත යනවනේ. එතකොට මේ දූවිලි වගේ මේ අත යන අලු ගොඩක් වගේ තමයි මේ සිතේ ඇතැම් වෙලාවට තිබෙන ස්වභාවය. සිත විසිරෙනවා. සිත විසිරුණාම ඒ හිතේ උද්දච්චය වැඩි වුණාට පස්සේ මේ උද්දච්ච බව වැඩිවීමෙන් ඒ හිත ඒකාග්‍රගත එක අරමුණකට එක වීතියක එක දිශාවක අරගෙන යන්න පුළුවන් කමක් නැත්තේ. ගොඩක් වෙලාවට තිරස්චානගත ආදී ආත්ම භාවවල මේ මෝහ චිත්තෝත්පාදයන් උපදිනවා වැඩි. එතකොට ඒ අය හැම වෙලාවකදීම හිතේ විසිරුණු බවෙන් වාසය කරනවා. ඒ වගේ තමයි අපිත් ඇතැම් අවස්ථාවලදී සිතේ මෝහ සහගත සිතුවිලි තමයි වැඩිපුර ජනනය වන්නේ. වෙලාවට අපිට හරියට විනිශ්චය කරගන්න පුළුවන් කමක් නැත්තේ නැහැ දේවල් පිළිබඳව. හොඳ නරක විනිශ්චය කරගන්නවත් එහෙම නැතිනම් අපිට ලෞකික දේවල් තුළ විනිශ්චය කරගන්නටවත් පුළුවන් කමක් නැහැ. සිතේ විසිරීම වැඩි වෙනකොට විටින් විට එක එක සිතුවිලි එන්න පටන් ගන්නවා සිතට. නොඑක් කර්මණු වල කොච්චර හොඳ පැත්තට හිත නැඹුරු කරන්නට උත්සාහවත් වුණත් හැකියාව ලැබෙන්නේ නැහැ. ඒක තමයි උද්දච්චයේ තියෙන ස්වභාවය. ඉතින් විසිරුණුකම මේ විදිහට ඇති වෙන්නේ මෝහ සහගත බව නිසා. එතකොට මෝහ සහගත ප්‍රകൃතියම මෝහ සහගත සිත් දෙකක් තියෙනවා. මෝහ සහගත සිත් දෙක තමයි මේ කියපු විචිකිච්ඡා සංප්‍රයුක්ත සිත සහ උද්ධච්ච සංප්‍රයුක්ත සිත කියන මේ සිත. එතකොට මේ මෝහ සහගත සිත් තව කෙනෙක් ඇවිල්ලා ඇති කරනවා කියන එකේ දෙන්නේ තව කෙනෙක්ගේ මෙහෙවීමෙන් මෝහ සහගත සිත් උපදිනවා කියන එකේ දෙන්නේ මේක තමන් විසින්ම ඇති කරගන්න දෙයක්. ඒ නිසා මේකේ සසංකාරික සංකාරික ભેදයක් මේ මෝහ සහගත සිත්වල දකින්නට ඇත්තේ නෑ. හැබැයි මේ මෝහ සහගත සිත් දෙක මොකද්ද? විචිකිච්ඡා සංප්‍රයුක්ත සිත, උපේක්ෂා සහගත විචිකිච්ඡා සංප්‍රයුක්ත සිත සහ උපේක්ෂා සහගත උද්ධච්ච සංප්‍රයුක්ත සිතයි කියන මේ සිත් දෙකම මහා බලවත් අකුසල කර්ම පත බවට පත්වන දේවල් නෙමෙයි. ප්‍රතිසන්දි විපාක ගෙන විද්දීලා දුගතිය හෙලන්නට තරම් ප්‍රතිසන්දි විපාකයේ ගෙන විද්දීලා මහා භයානක තත්වයට පත්වන්නට තරම් සමර්ථ දේවල් නෙමෙයි මේ සිත් උපේක්ෂා සහගතව සහ උද්ධච්ච සංප්‍රයුක්ත බවත් විචිකිච්ඡා සංප්‍රයුක්ත බවත් තිබෙන නිසා. හැබැයි මේ සිත මෝහය කියන චෛතසික ධර්මයක් විදිහට සිතක් විදිහට නෙමෙයි චෛතසික ධර්මයක් විදිහට ලෝභයත් එක්ක එකට එකතු වෙලා ලෝභ චිත්තෝත්පාදයන් හිත් දකින්නට ලැබෙනවා.
මෝහෝ හෝති කියලා මෝහය කියන දේ අර ලෝභ සහගත චිත්තෝත්පාදයන්හින් දකින්නට ලැබෙනවා. ඒ වගේම ඒකම හේතුවක් බවට පත් වෙලා ද්වේෂ සහගත චිත්තෝත්පාදයන්හින් දකින්නට ලැබෙනවා. දැන් ද්වේෂය ලෝභ සහගත සිතක දකින්නත් බෑ. ලෝභය ද්වේෂ සහගත සිතක දකින්නත් බෑ. හැබැයි මෝහය කියන දේ ලෝභයත් එක්ක එකතු වෙලා කර්මපත සකස් කරනවා. ද්වේෂයත් එක්ක එකතු වෙලා කර්මපත සකස් කරනවා. හුදු මෝහය විතරක් ප්‍රතිසන්දි විපාක ගෙන විද්දෙන දේවල් සිද්ධ කරන්නේ නැහැ. එතකොට මේ විදිහට මෝහ සහගත සිත් දෙකයි විචිකිච්ඡා සංප්‍රයුක්ත භාවය සහ උද්ධච්ච සංප්‍රයුක්ත භාවය ඇති සිත් දෙක. එතකොට මේ සිත්වල මෝහය බලවත් නිසා එකට පවත්නා ධර්මයන්ගේ පැවැත්ම පිළිබඳව නැතිනම් සමෝධානවගෙන මහ බලවත් තැනකට තමන්ව පත් කරන්නට තරම් මේ සිත් සමර්ථ නැහැ. එතකොට ස්පර්ශයේ වේදනාව සංඥා චේතනා චිත්ත විතක්ක ਵਿਚාර උපේක්ෂා චිත්ත ඒකාග්‍රතාව විරීන්ද්‍රිය සමාධීන්ද්‍රිය ආදී ලෙස අර අපි කතා කරපු කලින් සිතේදී පෙන්නපු චෛතසික ධර්මතා ටිකට වඩා වෙනස්ව උද්දච්චං හෝති කියලා විචිකිච්ඡා හෝති කියන එකට උද්දච්චං හෝති කියන එක උද්දච්චයේ තියනවා කියන එක යෙදෙනවා. එතකොට මෙන්න මේ විදිහට මේ සිතේ මේ චෛතසික සංප්‍රයෝගය සිද්ධ වෙනවා. එතකොට මේ තමයි අකුසල ධර්ම. කතමේ ධම්මා අකුසලා කියනකොට මේ ධර්මය තමයි අකුසල් බවට පත් වෙලා තියෙන්නේ. ධර්මයන් අතර මේ ධර්මය ටික අකුසල්. කුසල ධර්ම තියෙනවා. ධර්ම ගොඩයි කුසල අව්‍යාකෘත ආදී ධර්ම ගොඩක් තිබෙනවා. ඒ ධර්මයන් අතර මේ ධර්මය අකුසල්. මොනවාද? අකුසල් 12යි. අපි ලෝකේ කොච්චර පව් වැඩ ගැන කතා කළත් කොච්චර අකුසල කර්ම ගැන කතා කළත් ඇති වෙන්නේ සිත් 12යි. මොනවාද? ලෝභ සහගත සිත් 12යි. මේ 8යි. සෝමනස්ස සහගත දිට්ඨිගත සංපයුත්ත අසංඛාරික සිත සහ සසංඛාරික සිත. සෝමනස්ස සහගත දිට්ඨිගත විප්‍රයුක්ත අසංඛාරික සිත සහ සසංඛාරික සිත. උපේක්ෂා සහගත දිට්ඨිගත සංප්‍රයුක්ත අසංඛාරික සිත සහ සසංඛාරික සිත. උපේක්ෂා සහගත දිට්ඨිගත විප්‍රයුක්ත අසංඛාරික සිත සහ සසංඛාරික සිත කියන මේ සිත් 8 තමයි ලෝභ සහගත පැත්තෙන් යම්කිසි අකුසලයක් සිද්ධ කරනවා නම් සිද්ධ කරන්නට හේතු වන අකුසල සිත් 8 බවට පත්වන්නේ. ඒ වගේම ද්වේෂ සහගත සිත් දිහා අපි බලනකොට සිත් දෙකයි. මොනවාද? දෝමනස්ස සහගත පටිඝ සංපයුක්ත අසංඛාරික සහ සසංඛාරික. එතකොට සිත් දෙකක් පවතිනවා. එතකොට සිත් 10යි. ඊට පස්සේ මෝහ සහගත සිත් දෙකයි. උපේක්ඛා සහගත විචිකිච්ඡා සංපයුක්ත සිත සහ උපේක්ඛා සහගත උද්ධච්ච සංපයුක්ත සිත. එතකොට මේ සිත් දෙකත් එක්ක අකුසල් සිත් ඔක්කොම 12යි. මේක තමයි ද්වාදස අකුසල චිත්තෝත්පාද කියලා කියන්නේ. එතකොට මේ තමයි කාමාවචර භූමියේ ධර්ම. කාමාවචර භූමියේ ධම්ම කියලා කියන්නේ දැන් සත්වයක් නොවුණු පුද්ගලයෙක් නොවුණු හුදු ධර්මතාවයන්. එතකොට මේ සිතක් උපදිනවා මේ සිත නැති වෙනවා. එතකොට මේ ටිකෙන් තොර ධර්මයක් ඇත්තේ නැහැ. මෙතන ස්කන්ධ ධාතු ආයතන ආදී වශයෙන් මේ ධර්මයන්ම බෙදා දක්වනවා වෙන වෙනම. එතකොට මේ ධර්මතා ටිකක හට ගැනීමක් තමයි සිද්ධ වෙන්නේ. ඒ වුණාට අපි ඒක දිහා බලලා අනේ අර පුද්ගලයෙක් මෙහෙම කරනවානේ, පුද්ගලයෙක් පව් කරනවා, පුද්ගලයෙක් අකුසල් කරනවා, පුද්ගලයෙක් කුසල් කරනවා, පුද්ගලයෙක් වැඩ කරනවා කියලා ඒ තුල අපි සත්ව පුද්ගල බව තමයි දිගින් දිගටම තහවුරු කරගන්නේ. එතකොට දැන් කාමාවචර භූමිය තුළ පවත්නා ධර්ම පිළිබඳව අපි බලනකොට ඔය කතා කළේ කුසල ධර්ම සහ අකුසල ධර්ම. කුසල කර්ම අකුසල කර්ම කියලා කියනවා. ඊට පස්සේ අපි අව්‍යාකෘත ධර්ම පිළිබඳව විමසා බලනකොට කතමේ ධම්මා අව්‍යාකෘතා මොනවද මේ අව්‍යාකෘත ධර්ම කියලා කියන්නේ. යස්මින් සමේ කාමාවචරස්ස කුසලස්ස කම්මස්ස කතත්තා උපචිතත්තා. යම් කිසි කාලයක කාමාවචර කම්මස් කුසලස්ස කම්මස්ස කතත්තා උපචිතත්තා. කාමාවචර කුසල කර්මය කළ බැවින් කතත්තා උපචිතත්තා උපචිනාති කියන්නේ මේක රැස් කරනවා කියන එක. උපචිතත්තා කියන්නේ රැස් කළ බැවින්. කාමාවචර කර්මය කළ බැවින් රැස් කළ බැවින් එහි විපාකං චක්කු විඥානං උප්පන්නං හොති. ඒ විපාකයේ විදිහට චක්කු විඥාන සිත ඉපදුනා.
එතකොට මොකද්ද චක්කු විඥාන සිතෙහි තිබෙන ස්වභාවය? උපේක්ඛා සහගතයි. උපේක්ෂා සහගතයි. රූපාරම්මණං තස්මේ සමයේ පස්සෝ හෝති. එතකොට මේ චක්කු විඥාන සිත උපදින්නේ මොකක් අරබයාද? රූපාරම්මනේ අරබයා. එතකොට යස්මින් සමයේ කාමාවචරස්ස කුසලස්ස කම්මස්ස කතත්තා උපචිතත්තා. යම්කිසි කාලයක කාමාවචර කුසල කර්මයාගේ ඒ කරපු බව සහ ඒ කර්මය රැස් කරගෙන තිබූ බව. කාමාවචර කුසලයේ කලා විතරක් නෙමෙයි ඒක රැස් කරගෙන තිබ්බා. ඒ නිසා තමයි මරණාසන්න මොහොතදී ඒක නැවත උපදින්න පුළුවන්කම තිබ්බේ. කාමාවචර කර්මය කළ බැවින් කතත්තා උපචිතත්තා කියලා කියනවා. එතකොට කළ බැවින් ඒ රැස් කළ බැවින් විපාකං චක්කු විඥානං uppannං හෝති. විපාක වුණ චක්කු විඥාන සිත උපදිනවා. උපන්නේ වෙයි. මේ සිතෙහි ස්වභාවය මොකද්ද? උපේක්ඛා සහගතං උපේක්ෂා සහගතයි රූපාරම්මන. කුමක් ආරම්මණය කරගෙනද? රූපය ආරම්මණය කරගෙන. චක්කු විඥාන සිතෙහි ස්වභාවය උපේක්ෂා සහගතයි රූපාරම්මනං රූපය ආරම්මණය කරගෙනයි පවතින්නේ. එතකොට චක්කු විඥාන සිතෙන් කිසිදු ලෙසකට පුළුවන් කමක් නැත්තේ නැහැ. මේ රූපය පිළිබඳව විවරණය කරන්නට, රූපය පිළිබඳව විනිශ්චය කරන්නට මේ හොඳද නරකද, වටිනවද නොවටිනවද මේ ආදී ලෙස වශයෙන් විනිශ්චය කරන්නට පුළුවන් කමක් නැත්තේ නැහැ. මේ චක්කු විඥාන සිත උපදවන්නේ කාමාවචරස්ස කම්මස්ස කතත්තා උපචිතත්තා. කාමාවචර කර්මයේ කළ බැවින් රැස් කළ බැවින් කියන මේ හේතුව නිසා. එතකොට එබඳු මට්ටමක ප්‍රතිසන්දියක් ලැබුවට පස්සේ බඳු මට්ටමකින් ප්‍රතිසන්දියක් ලබාගෙන කාමාවචර කර්මයක් කුසලයක් කරලා ඒ බඳු කුසලයක් නිසා ලැබෙන ප්‍රතිසන්දි මට්ටමකදී එයා ඒ කුසලයේහි විපාකයේ විදිහට නැවත නැවත මේ චක්කු විඥාන සිත් උපදවන්නට පුළුවන්කම තියෙනවා. හැබැයි චක්කු විඥාන සිතෙහි ස්වභාවය හැම වෙලාවකදීම උපේක්ෂා සහගතයි. උපේක්ෂා සහගතයි. ඒ සිත උපේක්ෂා සහගත සිතක් විදිහටයි පවතින්නේ. ඒ සිත කොයි වෙලාවකවත් දෝමනස්ස සහගත හෝ සෝමනස්ස සහගතව හෝ යෙදෙන්නේ නැහැ. ඒ සිත යෙදෙන්නේ උපේක්ෂා සහගත සිතක් විදිහට. ඇයි ඒ සිත උපේක්ෂා සහගතයි කියලා කියන්නේ? ඒ සිත උපේක්ෂා සහගතයි කියලා කියන්නේ පින්නතුනේ ඒ සිතෙන් වෙනත් කිසිම දෙයක් සිද්ධ නොකරන නිසා රූපයේ අබිනිපාත මාත්‍රය දැන ගැනීම හැරුණකොට. ඒක රූපයේ අබිනිපාත මාත්‍රේ රූපය ඇහැට ගැටුණු බව දැනගන්නවා හැරුණකොට රූපයේ පිළිබඳව වෙන කිසිම විනිශ්චයක් දෙන්නට පුළුවන් කමක් නැත්තේ නෑ. ඒ නිසා ඒ සිත උපේක්ෂා සහගතයි. එතකොට මේ සිතේ දැන් රූපාරම්මණං රූපය ආරම්මණය කරගෙනයි තියෙන්නේ. තස්මින් සමේ පස්සෝ හෝති. ස්පර්ශය තියෙනවා. ඒ සිතට ස්පර්ශ වුණේ නැත්තම් පස්ස චෛතසිකේත නැති වුණේ නැත්තම් ඒක දැනගන්න පුළුවන් කමක් නැත්තේ නෑ. වේදනා හෝති. උපේක්ෂා සහගතයි කිය වේදනාව නිසානේ. ඒ නිසා වේදනාව තියෙනවා. සංඥා හෝති. රූප සංඥාව තියෙනවා. රූප සටහන පිළිබඳව හැඩ සටහන පිළිබඳව යම් සංඥා මාත්‍රයක් තිබෙනවා. චේතනා හෝති. ඒ පිළිබඳව පවත්නා චේතනාවක් තිබෙනවා. ඒ වගේම චිත්තං හෝති සිත තියෙනවා. උපේක්ෂා හෝති උපේක්ෂාව තියෙනවා. ඒකාග්‍රතාවයේ තියෙනවා. මනීන්ද්‍රිය තිබෙනවා. උපේක්ඛේන්ද්‍රිය තියෙනවා. ජීවිතේන්ද්‍රිය තියෙනවා. මේ ධර්ම ටික තමයි තියෙන්නේ. එතකොට ඒ හිතේ විතක්කය, විචාරය මේ ආදී ලක්ෂණ දකින්නට පුළුවන් කමක් නැත්තේ නෑ. විතක්ක ਵਿਚාරයන්වත් දකින්නට පුළුවන් කමක් නැත්තේ නෑ. විතක්ක ਵਿਚාර ආදී දේවල් යෙදුනොත් ඒ ධර්මයේ පිළිබඳව අපිට විතර්ක කරන්නට පුළුවන්, ਵਿਚාරය කරන්නට පුළුවන්කම තියෙනවා. ඒ වුණාට විතක්ක ਵਿਚාර වශයෙන් දක්වන්නට කිසිම තැනක් හම්බ වෙන්නේ නෑ මේ සිත ඇතුලේ. විතක්ක ਵਿਚාර වශයෙන් කිසිම දෙයක් දක්වන්නට පුළුවන් කමක් නැත්තේ නෑ. ඒ නිසා ඒ රූපේ පිළිබඳව හිතලා දැනගන්නවා කියන එක මේ විපාක සිතක කරන්නේ. දැන් අපි ගොඩක් වෙලාවට ධර්මයේ සාකච්ඡා කරනකොට මේක විපාක සම්තතිය කියලා කතා කරනවා. විපාක සම්තතිය. අතීත කර්මය නිසා හටගත්ත මේ විපාක කොටසට අයිති දෙයක්. මොනවාද? චක්කු විඥාන, සෝත විඥාන, ගාන විඥාන, જીවහා විඥාන, කාය විඥාන, විපාක මනෝ විඥානක් තිබෙනවා.
එතකොට මේ විපාක සන්තතිය කියලා කතා කරනවා. මේ තමයි මේ විපාක සන්තතිය. ඒ විපාක සන්තතිය ඇති උනේ මොකද්ද? මොකක් නිසාද? අර කාමාවචර කර්මය කරපු නිසා, කාමාවචර කර්මය රැස් කරගෙන හිටපු නිසා මේ විපාකය. අද උපදින යම් චක්කු විඥානයක් තිබෙනවා නම් ඒ තමයි ඒ කරපු කර්මයේ විපාක විදිහට ප්‍රතිසන්දි වශයෙන් ඇවිල්ලා මේ ඒ නිසා නැවත නැවතත් මේ චක්කු විඥාන සිත් ඉපදවීම සිද්ධ කරනවා. එතකොට ඒ සිතේ යෙදෙන ගති ලක්ෂණ ටික තමයි අර ධර්මතා ටික. ඒ තුල ඇත්තේ නැහැ විනිශ්චය කරනකම, ඒ තුල පවතින හුදු උපේක්ෂාව පමණයි. ඊට පස්සේ දෙවැනි සිත විදිහට අපිට දකින්නට පුළුවන්කම තියෙනවා සෝත විඥාන සිත. හැබැයි මේ සෝත විඥාන සිතත් අර කාමාවචරස්ස කම්මස්ස කතත්තා උපචිතත්තා කාමාවචර කර්මය කළ බැවින් රැස් කළ බැවින් විපාක වුණ සිතක් හැටියටයි සෝත විඥාන සිත ලැබෙන්නේ. ඒ සිතත් උපේක්ෂා සහගතයි. එතකොට ඒ සිතේ ආරම්මණය බවට පත් වෙන්නේ මොකද්ද? සද්දාරම්මණං. සද්දේ ආරම්මණය බවට පත් කරගෙන තමයි ඒක උපදින්නේ. ඒ විදිහටම උපදිනවා ගාහන විඥාන සිත. ඒකත් උපේක්ෂා සහගතයි. හැබැයි ඒකේ ස්වභාවය තමයි ගන්ධාරම්මණය. ගන්ධය තමයි ආරම්මණය බවට පත් වෙන්නේ. විපාක ජීවහා විඥාන සිත උපදිනවා. ඒ සිතේ ආරම්මණය බවට වේදනාව උපේක්ෂා සහගතයි. ආරම්මණය බවට පත් වෙන්නේ රසාරම්මණය. ඊට පස්සේ කාය විඥාන සිත උපදිනවා සුඛ සහගතං. සුඛ සහගතයි ආරම්මණය පොට්ටබ්බාරම්මණය. ඔන්න එතනදී යම් වෙනසක් වුණා. එතකොට අපිට දැන් අපි හඳුනා ගන්නවා මොනවද අපි හඳුනාගන්නේ? මේ විපාක සිත්වල චක්කු විඥාන, සෝත විඥාන, ගාහන විඥාන, ජීවහා විඥාන කියන මේ විඥාන සිත් හතර. මේ විඥාන සිත් හතර උපේක්ෂා සහගතයි. උපේක්ෂා සහගතයි. දැන් විශේෂයෙන්ම ඇහැට රූපේ එනවා, කනට සද්දේ එනවා, මේ විදිහට නාසයට ගඳ සුවඳ, දිවට රස දැනෙනවා. මේ දැනෙනකොට අපි ඉස්සෙල්ලම හිතින් දැනගන්නේ මේ ප්‍රසාදයට ගැටුණා, මේ විදිහේ දෙයක් ගැටුණා කියන මේ අබිනිපාත මාත්‍රය, මේ ගැටීම් මාත්‍රය පමණයි. අපි ඉස්සෙල්ලම දැනගන්නේ මේ ගැටීම් මාත්‍රය පමණයි. ඊට වඩා වැඩි යමක් මේ ඔස්සේ අපි දැනගන්නේ නැහැ, දැනගන්න පුළුවන් කමක් නැත්තේ නෑ. ඒ නිසා තමයි උපේක්ෂා සහගතයි කියලා කියන්නේ. දැන් ඔබට ඇත්තටම රසය දැනෙන මට්ටම, දිවට රසය දැනිලා රසය පිළිබඳව ඔබ දැනගන්න මට්ටම වෙනකොට, එතන හිත පහළ වෙන තැන වෙනකොට එතන ස්වභාවය තමයි උපේක්ෂා සහගත ස්වභාවය. නාසයට ගඳ සුවඳ එන මට්ටම දිහා බලනකොට එතන ස්වභාවය තමයි උපේක්ෂා සහගත මට්ටම. එතකොට කනට සද්ද එන මට්ටම උපේක්ෂා සහගත මට්ටමක්. ඊට ඒ දේවල් ඇතුළේ තිබිලා රසවත් මිහිරි ස්වභාවයන් අරගෙන ආවේ යම් විදිහකටද ප්‍රසාද රූපය අසුරු කරගෙන මේ සිත උපදින්නේ. ඒ සිතේ වේදනා සංඥා පවතින මොන විදිහටද ඒ දේ අනුව තමයි දැන ගැනීම කියන දේ सिद्ध කරන්නේ. එතකොට ඒ सिद्ध කරනකොට විතර්කණය කරලා හිතලාගත්ත සැපද නැද්ද, නැත්නම් රසද නැද්ද, මිහිරිද නැද්ද, මේ විදිහට ගත්ත අරමුණු ඒ සිත ඇතුළේ ඇත්තේ නෑ. ඒ නිසා ස්වභාවයෙන්ම මේ සිත්වල වේදනාව උපේක්ෂා සහගතයි. අරමුණුත් එක්ක කියන්නේ විපාක සන්තතියක්, විපාක ධර්මයක්. ඒ නිසා මේ පැත්තේ තියෙන දේවල් බාහිරයට පතිත කරලා බලන කම මේක ඇතුලේ ඇත්තේ නෑ. විපාක ධර්මය විපාක ධර්මයන් විදිහට පමණක් පවතිනවා. එතකොට විඥානය කියන එකේදී හැම වෙලාවකදීම විඥානන කෘත්‍ය સિદ્ધ කරන්නේ කුමක්ද? විඥානනය කරන්නේ අර රූපේ විඥානනය කරනවා, ශබ්ද ගන්ධ රස විඥානනය સિદ્ધ කරනවා. එතකොට මේ සිත්වලදී ඒ ධර්මයන් පිළිබඳව විඥානනය කළත් ඒ විඥානනය කරන්නේ මේ අම්මා දරුවා ආදී ලෙස නෙමෙයි, රූප මාත්‍රයක් විදිහට, රූප සංඥාවක් විදිහට පමණයි. එතකොට ඒ නිසා කෙලෙස් යෙදීමක් මේ සිත්වල යෙදෙන්නේ නෑ. මේ සිත් විපාක සම්තතිය පමණයි. ඊට පස්සේ කාය විඥානය අපි දැක්ක වෙනස් වුණා. කාය විඥාන සිත ගැන කියනකොට යස්මින් සමේ කාමාවචරස්ස කුසලස්ස කම්මස්ස කතත්තා උපචිතත්තා විපාකං කාය විඥානං uppannං හෝති. එතකොට
මේ ඒ යම්කිසි විදිහකින් කාමාවචර කුසලයේ කළ බැවින් රැස් කළ බැවින් යම්කිසි අවස්ථාවක කාය විඥාන සිත උපදිනවා. ඒ කාය විඥාන සිතේ ස්වභාවය මොකද්ද? සුඛ සහගතක්. සුඛ සහගතයි. කුසල විපාක කාය විඥාන සිත උපදිනකොට කාය විඥාන සිතේ ස්වභාවය සුඛ සහගතයි. සුඛ සහගතයි කියලා කියන්නේ සැපවත් කියන එක. සැපයගෙන විද්දෙනවා. දැන් කයට යමක් ස්පර්ශ වෙනකොට පින්නතුනේ ඒක කෙලින්ම සැපය හෝ දුක හෝ ගෙන විද්දෙන දෙයක්. සැප හෝ දුක හෝ ගෙන විද්දෙන දෙයක්. එක්ක එක සැපයි එක්ක එක දුකයි. ඒක තමයි කාය විඥානයේ ස්වභාවය. එතකොට ඒ කාය විඥානයේ හිතෙන ස්වභාවය තමයි සැප හෝ දුක ඍජුවම දැනගන්න පුළුවන්කම තියෙනවා. මේ රූපී ආයතනයන්ගෙන් කයට පමණයි පින්නතුනේ සැප හෝ දුක කියන දේ ඍජුව ස්පර්ශ වෙන්නේ. කට්ටක් කැඩෙනකොට ඒක මිහිරි වේදනාවක් කියලා කියන්නේ ඒක දුක් වේදනාවක්ම තමයි. ඒ කටු ඇනීමෙන් ලැබෙන්නේ දුක් වේදනාවක්ම තමයි. ඒක මිහිරි සාත වේදනාවක් වෙන්නේ නැහැ කොයි වෙලාවකවත්. මෘදු ස්පර්ශයක් ලැබෙනකොට ඒ ස්පර්ශය නිසා ඇතිවෙන්නේ සැප වේදනාවක්ම තමයි. එතකොට එතනදී ඍජුවම කාය විඥාන සිතේ ඉඳලම විපාක මට්ටමේ ඉඳලා මේ සැපය කියන දේ පවතිනවා. ඒ නිසා තමයි ඒක තේරුම් ගන්න ඉතාමත් අපහසු වෙන්නේ. ස්පර්ශයේ පැත්තෙන් තේරුම් ගන්න අපහසු වෙන්නේ හේතුව නිසා. මොකද ඒකේ විපාක සම්තතිය ඉඳලම සැපසහගත ස්වභාවය ලැබිලා තියෙනවා. හැබැයි විපාක සිතේදී ඒ විපාක සිත ධර්මයක් විදිහට පැවැත්ම පමණයි සිද්ධ කරන්නේ. ස්පර්ශ ප්‍රත්‍යයෙන් හටගත්තා. ස්පර්ශය නැති වෙනකොට නැති වෙලා යනවා. ඊට පස්සේ අපි මනෝවිඤ්ඤාණ මට්ටමේදී ඒ ස්පර්ශය මොකේද කොහෙන්ද ආවේ මොන විදිහටද අපි ඒ විදිහට ඒ පිළිබඳව ඇති කරගන්නවා විතර්ක. ඊට පස්සේ ඒක පස්සෙන් අපි ගිහිල්ලා ඒක විඳින්න අවශ්‍ය නම් ඒ දේ හොයාගෙන යන්න ඕන කියලා අපි බාහිර තියෙන දෙයක් හැටියට කල්පනා කරලා ඒ වස්තුන්ට චන්දරාගය ඇති කරගන්නවා. ඒක කෙලෙස් මට්ටමට යනකොට සිද්ධ වෙන දෙයක්. හැබැයි විපාක මට්ටමේදී ඍජුවම සැප සහ දුක කියන මේ දෙක ස්පර්ශ වෙනවා. මේ කුසල විපාක නිසා මෙතනදී කියන්නේ සුඛ සහගතං සුඛ සහගතයි. ආරම්මනේ පොට්ටබ්බාරම්මනේ. ආරම්මනේ පොට්ටබ්බාරම්මනේ. එතකොට පඨවි ධාතු තේජෝ වායෝ ධාතුන්ගෙන් එකක් තමයි මේ ස්පර්ශ වීම සිද්ධ කරන්නේ. එතකොට මෙන්න මේ ධර්මයන්ට කියනවා කුසල විපාක ධර්මයෝ කියලා. කාය විඥාන සිතට පමණක් සුඛ ඉන්ද්‍රිය නැමැති ඉන්ද්‍රිය ධර්මය එකතු වෙනවා. ඉන්ද්‍රිය ධර්මයක් විදිහට සුඛ ඉන්ද්‍රිය කියන ඉන්ද්‍රිය ධර්මයේ තියෙනවා. සුඛය කියන දේ එකතු වෙනවා. ඒ නිසා ඒ කාරණාව පමණක් අර කායික සැපය කියන කොටස එතන පවතින නිසා ඒ ධර්මයේ පමණක් එතනදී එකතු වීම සිද්ධ වෙනවා. ඒ වෙනස පමණයි එතන තියෙන්නේ. ඊට පස්සේ අපි දන්නවා විපාක සිත් විදිහට කතා කරනකොට ඒ කුසලයන්ගේ විපාක හැටියට මනෝ ධාතු සිත් නැවත උපදිනවා. මනෝ ධාතු සිත්. දැන් මේ කිව්වේ චක්කු විඥාන, සෝත විඥාන ආදී ඒ ద్వාර චිත්තයන්. ద్వාරේ නමින් තමයි මේ විඥානේ නම් කළේ. ඇහෙන් රූප දැනගන්නවා කියනකොට ඒ ద్వාරයෙන් නම් කළා චක්කු විඥානය කියලා. ඒ ඇසෙහි පහළවන ඒ සිත චක්කු විඥානය. ඒකයිති චක්කුද්්වාරයේහි හටගන්න සිතක් විදිහට පමණයි. හැබැයි අනිකුත් චිත්ත සන්තතීන් පවතින්නේ කොහෙද? මනෝද්්වාරයේ. ඒ නිසා ඒ මනෝද්්වාරයේහි පවත්නා සිත් මනෝ ධාතු, මනෝ විඥාන ධාතු ආදී ලෙස නම් කරනවා. එතකොට මේ මනෝ ධාතු සිත විපාක සිතක් විදිහට මනෝ ධාතු සිත උපදිනවා. කතමේ ධම්මා අව්‍යාකතා මොනවද මේ ධර්මයෝ අව්‍යාකෘත? මොනවද ධර්මයෝ අව්‍යාකෘත? යස්මින් සමේ කාමාවචරස්ස කුසලස්ස කම්මස්ස කතත්තා උපචිතත්තා විපාකා මනෝ ධාතු උප්පන්නා හොති. කාමාවචර කර්මයේ කළ බැවින් රැස් කළ බැවින් විපාක මනෝ ධාතුව උපදිනවා. විපාක මනෝ ධාතුව උපදිනවා. උපේක්ඛා සහගතා උපේක්ෂා සහගතයි. රූපාරම්මනාවා සද්ධාරම්මනංවා ගන්ධාරම්මනාවා පොට්ටබ්බාරම්මනාවා යං යංවා පනාරම්. දැන් මේ මනෝ ධාතු සිතේ ස්වභාවය තමයි මේක රූපේ සද්දේ ගන්ධේ රසේ පොට්ටබ්බය මේ ඕනම එකක් ආරම්මණය කරගෙන තමයි මනෝ ධාතු සිත උපදින්නේ. එතකොට බලන්න පින්නතුනි මෙතනදී රූපාරම්මණං සද්ධාරම්මන ගන්ධාරම්මන රසාරම්මන පොට්ටබ්බාරම්මන. එතකොට මේ ආරම්මන ටික පමණයි දක්වන්නේ.
එතකොට එතනදී ධම්මාරම්මන කියන එක දක්වන්නේ නැහැ. ධම්මාරම්මන කියන එක දක්වන්නේ නැහැ. එතකොට යම් යම්වා පනාරබ්බ මේ ඕන එකක් අරබයා මේ සිත උපදින්නට පුළුවන්කම තිබෙනවා. දැන් චක්කු විඥාන සිත හටගෙන ඉතුරු නැතුව නැති වෙනවා. සෝත විඥාන සිත හටගෙන ඉතුරු නැතුව නැති වෙනවා. එතකොට යම් ආකාරයකටද රූපයේ ස්වභාවය ඒගත් සංඥාව වේදනා සංඥාදී ගතිවලට අනුරූපව තමයි ඒ විඥානය හටගෙන තියෙන්නේ. චක්කු විඥානය ඉපදිලා තියෙන්නේ. එතකොට ඒ චක්කු විඥානය හටගෙන ඉතුරු නැතුව චක්කු විඥාන සිත නැති වෙනවා. එතකොට චක්කු විඥාන සිත හටගෙන ඉතුරු නැතුව නැති වෙනකොට ඒ චක්කු විඥාන සිතෙන් ගත්ත රූපාරම්මණය අරමුණු කරගෙන ඒක අල්ලගෙන තමයි උපදින්නේ මේ මනෝ ධාතු සිත. මනෝ ධාතු සිතෙහි ස්වභාවය මොකද්ද? දැන් චක්කු විඥාන සිත තින්නම් සංගති පස්සෝ කියන තැනින් මේ තුන් දෙනෙකුගේ එකතුවක් කියන දේ. එතනට ඇස රූපය චක්කු විඥානය කියන මේ සිත කියන මේ තුන් දෙනාගේ එකතුව තමයි එතනදී සිද්ධ වුනේ. එතකොට මේ සියලු ධර්මයන් සමෝධාන කරගෙන මේ සියලු ධර්මයන් එකතු කරගෙන නැවත ඔසවා තැබීමක් ඒකකයක් ලෙස එකක් ලෙස ඔසවා තැබීමක් සම විටම මේ මනෝ ධාතු සිතෙන් සිද්ධ කරනවා. මේ මනෝ ධාතු සිතෙන් සිද්ධ කරනවා. එතකොට මේ අබිනිරෝපණය නැතිනම් මේ ඔසවා තබන බව මේ අරමුණු කරන්නට ඔසවා තබන ස්වභාවය මනෝ ධාතු සිතෙහි තිබෙන ස්වභාවය. එතකොට මේ සිතේ හටගන්න ගති දිහා බලනකොට පස්සෝ හෝති වේදනා හෝති සංඥා හෝති චේතනා හෝති චිත්තං හෝති විතක්කෝ හෝති විචාරෝ හෝති උපේක්ඛා හෝති චිත්තස්ස ඒකග්ගතා හෝති උපේක්ඛේන්ද්‍රයන් හෝති ජීවිතේන්ද්‍රයන් හෝති. එතකොට මෙතනදී විතක්කය සහ විචාරය කියන මේ ගති දෙක තියෙනවා. අරමුණට හිතනකම සහ ඒ අරමුණේ හැසිරෙනකම මේ මනෝ ධාතු සිතෙහි තියෙනවා. ඇයි මේක අර චක්කු විඥාන සිතෙන් ගත්ත රූපාරම්මණය අරමුණු කරගෙන පවත්නා සිතක්. ඒ නිසා සද්දාරම්මන ගන්ධාරම්මන රසාරම්මන පොට්ටබ්බාරම්මන අරමුණු කරගෙන පවත්නා දෙයක්. ඒ නිසා එතනදී ඒ අරමුණ පිළිබඳ විතර්කණය කරනකම තියෙනවා. එයාගේ අරමුණ පිළිබඳ විතර්කණය කරනකම තියෙනවා. හැබැයි මේ මනෝ ධාතු සිතෙනුත් අර රූපයේ පිළිබඳව වෙනමම විතර්කණය කරලා වෙනමම දැනගන්න ස්වභාවය ප්‍රකට වෙන්නේ නැහැ. ඔසවා තැබීමේ දේ මිසක එතනදී වෙනමම විඥානන කෘත්‍යයක් සිද්ධ කරන්නේ. ඒ නිසා තමයි මනෝ විඥාන ධාතු කියන නමින් මේක හඳුන්වන්නේ නැත්තේ. ඒ කියන්නේ මෙතන විඥානයේ පැවැත්මක් නැහැ කියන එක නෙමෙයි. දැන් මෙතනදී චේතනා හෝති චිත්තං හෝති කියලා මේ සිත පෙන්නනවානේ. එතකොට තස්මේ සමේ චිත්තං මනෝ මානසං හදයන් පණ්ඩරම් මනෝ මනායතන මනීන්ද්‍රයන් විඥානං කියලා පෙන්නනවා. එතකොට ඒ විඥානයේහි පැවැත්මක් එතන නැතුවා නෙමෙයි විඥානයේ පැවැත්මක් එතන තියෙනවා. හැබැයි විඥානයේ පැවැත්මක් එතන තිබුණට ඒකෙදි අර විඥානන කෘත්‍ය කියන එක ප්‍රධාන නොවන නිසා තමයි ඒ සිත විඥාන සිතක් හැටියට හඳුන්වන්නේ නැත්තේ. එතකොට මේ විඥාන සිතක් හැටියට හඳුන්වන්නේ නැති උනාට ඒ සිත සිතක්. ඒ නිසා තමයි චිත්තං හෝති කියලා කියන්නේ. එතකොට මෙන්න මේ මනෝ ධාතු සිතෙන් කරන්නේ අර විදිහට දැකපු දේ විපාක සම්තතිය තුළ නැවත ඔසවා තබන එක තමයි සිද්ධ කරන්නේ. ඒකට කුසල විපාක මනෝ ධාතු සිතයි කියලා කියනවා. ඊට පස්සේ අපිට ලැබෙනවා කුසල විපාක මනෝ විඥාන ධාතු සිත කියලා. කුසල විපාක මනෝ විඥාන ධාතු සිත. යස්මින් සමේ කාමාවචරස්ස කුසලස්ස කම්මස්ස කතත්තා උපචිතත්තා විපාකා මනෝ විඥාන ධාතු උප්පන්නා හෝති. විපාක වන මනෝ විඥාන ධාතු සිත උපදිනා කොහොමද? සෝමනස්ස සහගත. සෝමනස්ස සහගත විපාක මනෝ විඥාන ධාතු සිත උපදිනවා. රූපාරම්මණං වා සද්දාරම්මණං වා ගන්ධාරම්මණං වා රසාරම්මණං වා පොට්ටබ්බාරම්මණං වා ධම්මාරම්මණං වා යං යං වා පනාරබ්බ. එතකොට එතනට අර ධම්මාරම්මණං වා කියන එකත් ඇතුළත් වෙලා තියෙනවා. ඒ වගේම යං යං වා පනාරබ්බ ඕනම දෙයක් මෙතනදී ඕනම අරමුණක් අරබය. මේ කාමාවචරස්ස කුසලයේ කළ බැවින් රැස් කළ බැවින් හටගන්න සෝමනස්ස සහගත වන මේ විපාක මනෝ විඥාන ධාතු සිත උපදිනවා. මෙන්න මේකෙදි තමයි ප්‍රධාන වශයෙන්ම රූපයක් පිළිබඳව ඒ තර්කණය තුලින් විතර්කණය තුලින් යම්කිසි විඥානන කෘත්‍යයක් සිද්ධ කරනවා නම් සිද්ධ කරන්නේ.
ඒ නිසා මෙහි පවත්නා සංප්‍රයෝග භාවයේ පිළිබඳව බලන්න පින්නතුනි. තස්මින් සමේ පස්සෝ හෝති ස්පර්ශය ඇති වෙනවා. ඒ වගේම වේදනාව තියෙනවා, සංඥාව තියෙනවා, චේතනාව තියෙනවා, ඒ වගේම චිත්තේ තියෙනවා. විතර්කය, ਵਿਚාරය, ප්‍රීතිය, සුඛය, ඒකග්ගතාවය, මනේන්ද්‍රිය, සෝමනස්සේන්ද්‍රිය, ජීවිතේන්ද්‍රිය කියන මේ අංග ටික මේ සිත තුළ තියෙනවා. එතකොට මේ මනෝවිඤ්ඤාණ ධාතු සිත මනෝවිඤ්ඤාණ ධාතු සිතෙන් කරන්නේ මේ දේවල් පිළිබඳව දැන ගැනීම කියන දේ විපාක මනෝවිඤ්ඤාණ ධාතු සිතින්. ඊට පස්සේ කුසල විපාක මනෝවිඤ්ඤාණ ධාතු සිත තියබෙනවා උපේක්ෂා සහගතයි. දැන් කිව්වේ සෝමනස්ස සහගත සිත. සෝමනස්ස සහගත සිත. එතකොට මනෝවිඤ්ඤාණ ධාතු සිත තියෙන උපේක්ෂා සහගතයි. කොහොමද? යස්මේ සමේ කාමාවචරස්ස කුසලස්ස කම්මස්ස කතත්තා උපචිතත්තා විපාකා මනෝවිඤ්ඤාණ ධාතු උප්පන්නා හෝති. විපාක මනෝවිඤ්ඤාණ ධාතු සිත උපදිනවා උපේක්ඛා සහගත. උපේක්ෂා සහගතයි. එතකොට පින්නතුනි දැන් මේ සෝමනස්ස සහගත සිත උපේක්ඛා සහගත සිතයි කියලා මේ විදිහට මේ නම් කරගෙනවා මේ කුසල විපාක සිත් හැටියට. එතකොට කුසල විපාක සිත් හැටියට යෙදෙන කාම භූමියේහි කුසල විපාක සිත් හැටියට යෙදෙන මේ මනෝ ධාතු සිත ඒ වගේම මනෝ විඥාන ධාතු සිත සෝමනස්ස සහගත මනෝ විඥාන ධාතු සිත උපේක්ෂා සහගත කියන මේ සිත් තුනත් ඒ වගේම අපිට අර විඥාන චිත්තය මොනවා චක්කුසෝත ගාන જીවහා කාය කියන මේ විඥාන චිත්තේනොත් අපි හොඳට තේරුම් ගන්නට උත්සාහවත් වෙන්න ඕනේ. ඊට පස්සේ අර අපි ප්‍රධාන සිත් 8ක් කතා කළා. කුසල් සිත් කියලා කුසල් සිත් 8ක් පිළිබඳව කතා කළා. ඒ කුසල් සිත් 8 පින්නතුනේ විපාක පැත්ත දිහා බලනකොට මේ කුසල් සිත් 8න් ගෙනවිත් දෙනවා සහේතුක විපාක සහ අහේතුක විපාක කියලා. සහේතුක විපාක සහ අහේතුක විපාක. මොනවද හේතු කියලා කියන්නේ? ලෝභ, ද්වේෂ, මෝහ, අලෝභ, ද්වේෂ, මෝහ කියන මේ දේවල් තමයි හේතු විදිහට දැක්වෙන්නේ. එතකොට අහේතුකයි කියලා කියන්නේ මේ හේතු ධර්මයන්ගේ සංප්‍රයුක්ත භාවයක් නැති බවයි. එහෙම නැතුව අහේතුකව අප්‍රත්‍යව සිත් උපදිනවා කියන එක මේ ලෝභ දේශ මොහ අලෝභ දේශ මොහ කියන මේ හේතු යෙදිලා නැහැ කියන එක. ඒකට අහේතුක විපාක සිත් විදිහට තමයි මේ චක්කු විඥාන, සෝත විඥාන, ගාහන විඥාන, જીවහා විඥාන, කාය විඥාන කියන අර සිත් ටික අපට දකින්නට ලැබෙන්නේ. ඊට පස්සේ මේ කුසල ධර්මයන්ගෙන් සහේතුක විපාකත් අපට දකින්නට පුළුවන්කම තියෙනවා. සහේතුක විපාක කියලා කියන්නේ සෝමනස්ස සහගත ඥාන සම්පයුක්ත අසංඛාරික සිතෙහි ඒ විපාකයම අපට දකින්නට පුළුවන්. සෝමනස්ස සහගත ඥාන සම්ප්‍රයුක්ත සසංඛාරික සිත, සසංඛාරික විපාක සිත. සෝමනස්ස සහගත ඥාන විප්පයුක්ත අසංඛාරික විපාක සිත. ඥාන විප්පයුක්ත සසංඛාරික විපාක සිත. උපේක්ෂා සහගත ඥාන සම්ප්‍රයුක්ත අසංඛාරික විපාක සිත ආදී ලෙස මේ විපාක චිත්තයන් පිළිබඳවත් අපට දකින්නට පුළුවන්කම තිබෙනවා. ඒ විදිහට තමයි එහි විපාක කියන ධර්මයන් නැතිනම් අව්‍යාකෘත ධර්මයන් අතර විපාක ධර්මයන් අපට හඳුනා ගන්නට පුළුවන්කම තිබෙන්නේ. ඉතින් මෙන්න මේ ධර්ම කාමාවචර ධර්ම. එතකොට කුසල ධර්ම ගැන කතා කළා අපි. ඒ වගේම කුසලයන් අකුසල ධර්ම ගැන කතා කළා. කුසල ධර්මයන්ගේ විපාක ධර්මයන් පිළිබඳවයි මේ සාකච්ඡා කරමින් ඉන්නේ. ඉතින් අපි මේ පිළිබඳව සහ අකුසල විපාකයන් පිළිබඳවත් ඉදිරියේදී තවදුරටත් සාකච්ඡා කරමු. කවුරුත් කල්පනා කරගන්න අද දවසේදී සද්ධර්ම ශ්‍රවණය කළා යෝනිසෝ මනසිකාරයේ පවත්තලා වටිනා කුසලයක් හැමදෙනාම සිද්ධ කරගන්නට යෙදුනේ. මේ සිද්ධ කරගන්නට යෙදුණු සියලුම කුසල ධර්මයන් අපි මේ වෙලාවේදී අනුමෝදන් කළ යුතු අයට අනුමෝදන් කරමු. පළමුවෙන් අපට අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කරන අපේ ධර්මාචාර්ය අවසරයි මාං කඩවල සුදස්සන ස්වාමීන් වහන්සේටත් අවසරයි මාං කඩවල නන්දරත්න ස්වාමීන් වහන්සේටත් ස්වාමීන් වහන්සේලා දෙනමතම මේ පිනුතුම් නිවනින් සැනසීම පිණිස හේතු පාරමිතාවක්ම වේවා කියලා අනුමෝදන් කරනවා. ඒ වගේම මේ සියලු කුසල ධර්මයන් දෙවියන්ටත් අපි අනුමෝදන් කරමු. දෙවියෝ මේ පින් සතුටින් සාධනාවෙන් අනුමෝදන් වනු ලබත්වා. දෙවියන්ට උතුම් නිවනින් සැනසීම පිණිසම මේ කුසලය හේතු පාරමිතාවක්ම වේවා කියලා සාදු කියලා දෙවියන්ටත් පින් අනුමෝදන් කරන්න. ඒ වගේම අද දවසේදී ධර්මදේශනාවේ දායකත්වය ගෙන කටයුතු කරනවා
පැලහැර විසූ අමරදාස හපන්ගම මහතා සහ දෙමව්පියන් වන ඒම්ස් හපන්ගම සොයිදනෝනා දෙපළටත් ඒ වගේම අද ධර්මදේශනාවේ දායකත්වයෙන් කටයුතු කරනවා සෝමලතා හපන්ගම සහ සමීර දිලිනි චතු රවි සෙනිති සෙනායා යන දූ දරුවන් ඇතුළු පවුලේ පින්වත් පිරිස විසින්. ඒ පින්වත් පිරිස බලාපොරොත්තු වෙනවා පැලහැර විසූ අමරදාස හපන්ගම මහත්මයාටත් දෙමව්පියන් වන ඒම්ස් හපන්ගම සොයිදනෝනා දෙපළටත් ඒ වගේම කඩුවල හේවාගම විසූ සිමියොන් පෙරේරා ඒ වගේම ඇල්පිනෝනා දෙමව්පියන්ටත් සොහියුරු සෝමදාස පෙරේරා නන්දසේන කොතලාවල ප්‍රේමදාස රණසිංහ තිලක් ධර්මතිලක චන්ද්‍රගුණ තිලක ඇතුළු ඥාතීන්ට පුණ්‍යානුමෝදනා කරන්නට බලාපොරොත්තු වෙනවා. ඒ නම් සඳහන් කරන්නට යෙදුණු ඥාතීන් ඇතුළු පින්වත් ඔබ සෑම සියලු දෙනා නමින් මිය පරලෝ යන්නට යෙදුණු ඒ සියලු ඥාත වර්ගයාට මේ උතුම් ධර්ම දානමය කුසල ධර්මය අපි අනුමෝදන් කරමු. ඒ ඥාතීන්ට තමන් කළ පිනක් වෙන සතුටින් මේ උතුම් කුසලයේ අනුමෝදන් වන්නට ලැබේවා. උතුම් නිවනින් සැනසෙන්නටම මේ හේතු පාරමිතාවක් වේවා කියලා සාදු කියලා ඥාතීන්ට පින් අනුමෝදන් කරන්න. ඒ වගේම ධර්මදේශනාවේ දායකත්වයෙන් කටයුතු කරන සෝමලතා හපන්ගම සහ සමීර දිලිනි චතු රවි සෙනිති සෙනායා යන දූ දරුවන් ඇතුළු පවුලේ සෑම සිළු දෙනාටත් පින්වත් ධර්ම ශ්‍රවණය කළ ඔබ සෑම සිළු දෙනාටත් මේ උතුම් කුසලය නිදුක් නිරෝගී සුවපත් බව චිරජීවන සම්පන්නිය උපදවාගෙන අමා මහ නිවනින් සැනසෙන්නටම හේතු උපනිශ්‍රේම වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් වන්න. සිළු දෙනාටම තෙරුවන් සරණයි.